Welcome to EPL channel. Reserve price for high-end auctions. Auctions ගැන videos ගොඩාක් කරලා තියෙනවා. එතකොට price දාන විදිය ගැන මම videos කරලා තියෙනවා. ඉතින් මේ හැම එකකම reserve price එක ගැන එක මම හිතන්නේ එක video එකක් කරලා තියෙන්නේ. Reserve price එකෙන් high-end auctions වලට දාගත යුත්තේ ඇයි? ඒකෙන් කොහොමද ගන්න ප්‍රයෝජනය? පළවෙනිට මම කියන්න ඕන risk එකක් තියෙනවා. අපි high-end items අඩු ගන්නට විකුණනකොට. එතකොට රිසර්ව් ප්‍රයිස් එකක් දානවා කියන්නේ අපි රිසර්ව් ප්‍රයිස් එකක් දැම්මට පස්සේ අපිට ඒක සෙල් වුණොත් විතරයි ගෙවන්න ඕන අපේ ගානට ඇවිල්ලා. එතකොට බින්ස් ඇවිල්ලා තිබ්බොත්. එතකොට රිසර්ව් ප්‍රයිස් එක අපි එක්සැම්පල් ඩොලර් 400 $400 දාලා ඒක 399 ඇවිල්ලා තිබ්බත් අපි ඒකට item එක සෙල් කරන්න අවශ්‍ය නැහැ. එතකොට බිඩ්ස් එක කැන්සල් වෙලා යනවා. මොකද වඩා පාඩු නිසා. හැබැයි ගානක් අය වෙනවා. අන්න ඒක තමයි ඔළුවේ තියාගන්න ඕන. Once you establish, you should try high-end options. මම හැම වෙලේම කියන දේ තමයි establish වුණාට පස්සේ high-end options වලට high-end items වලට fixed format එකට options හරි කමන්නේ. ඉතින් මේ options වලින් ගොඩක් දේවල් කරන්න පුළුවන් නිසා ඔයා මේක අනිවාර්යයෙන්ම try කරන්න high-end items වලට යන්න. හොඳම දේ තමයි හොඳ ලොකු item එකක් හොයාගන්න මේ sell කරන්න පුළුවන් statues තියෙනවා, ඒතකොට sex dolls තියෙනවා, හොඳ limited edition knives තියෙනවා, axes තියෙනවා, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒකේ හැබැයි ඔයා මුකුත්ම නැතුව කවුරු traffic යන්නේ නැතුව දාගත්තොත් ඔයාට අනිවාර්යයෙන්ම ඔය දැන් අපි රිසර්ව් ප්‍රයිස් එක දාගෙන දාගන්නෙත් ඒකයි රිසර්ව් ප්‍රයිස් එක දාගෙන ඔයාට ආවේ නැත්නම් රිසර්ව් ප්‍රයිස් එක ගෙවන්න වෙයි. දැන් ඩොලර් 400කට රිසර්ව් ප්‍රයිස් එක දානවා ඩොලර් 40ක් වගේ ගෙවන්න වෙනවා. ඉතින් ඒක හිතන්න කොච්චර ඔයාට ඒක වීදම් කරන්න පුළුවන්ද කියලා ඔයාට මේ වගේ ඔප්ෂන් එකට යනවා. Right. Use the reserve price option wisely. මෙන්න මේක තමයි ඔයා use කරන්න ඕන හරියට. මම මේක පෙන්නලා පැහැදිලි කරන්න. 799ට අනිවාර්යයෙන්ම දාගන්න. සමහර items එනවා ගොඩක් කටේ $99 වලින් පටන් ගන්නවා. ඒකත් කිසි ගැටලුවක් නැහැ. 99 වලින් පටන් ගන්නවා නම් අපි දන්නවා attract කියන එක අඩුයි unless ඒක replay එකක් හරි මොකද fake item එක නම් අනිවාර්යෙන් එයි. ඊට අමතරව genuine විදිහට කරනවා නම් එනවා අඩුයි. 799ට දානවා නම් ඔයාට පුළුවන් ගොඩක් දෙයක් කරගන්න. ඉතින් අර මම කාලින් වීඩියෝ එකේ තිබ්බා වගේ දවස් 10 auctions වලින් ඔයාට ගොඩක් දෙයක් කරන්න පුළුවන්. ඒතර මේ reserve option එක wisely use කරන්න කියන්නේ ඩොලර් 799 එක අපි හිතමු ඩොලර් 200 item එකක් කියලා මේ අලි එකෙන් ගන්න. right. එතකොට ඔයා මේකේ profit margin එකක් තියලා 130ක් තියලා අපි තුන් ඩොලර් 400ක් දාගන්නවා කියලා reserve price එක. ඒ කියන්නේ ඒකට આવුත් විතරයි ඔයා ගෙවන්නේ මේ මට්ටමට. මේ මට්ටමට ආව නැත්නම් ගෙවන්නේ නැහැ. ඉතින් ඩොලර් 400 දාගන්නකොට ඔයාට ඩොලර් 40ක් fee එකක් ගෙවන්න වෙනවා. දැන් ඔය ඩොලර් 40 fee එක ඔයා මුලින්ම හිතන්න rent එකක් කියලා. ඒ කියන්නේ ඔයා මේක අනිවාර්යයෙන්ම ගෙවිය යුතුයි. ඒ rent එක ඔයා ගෙවනවා නම් ඔයා දැනගන්න ඕනේ එහෙනම් ඔයාගේ profit එකත් ඔය ඩොලර් 40 ගෙවන ඩොලර් 40 යනකොට ඔයාට තේරෙන්නේ නැහැ වගේ තියෙන්න ඕනේ. ඩොලර් 40ක රුපියල් 10000කට කිට්ටුයි මම මෙහෙම කිව්වට. ඉතින් හැබැයි මම ඒක කියන්නේ එකයි අර මුලින්ම කියලා තියෙන establish වෙලා ඉන්න කියලා. එතකොට ඔයා දන්නවා ඔයාගේ profit margin එක. එතකොට ඔයාට මේ ඩොලර් 40 වීදම් කරනවා කියලා ගැටලුවක් නැහැ. හැබැයි ඔයා risk එකක් අරගෙන තමයි දාන්නේ. මේක විකිරුණොත් හොඳටම හොඳයි ඔයාට. ඩොලර් 400 හැපැත්තකට හොඳ ප්‍රොෆිට් එකක් තියෙන ගියේ නැත්තම් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් හැම වෙලේම හිතන්න ඔයාට මේ වගේ items වලින් ලොකු දෙයක් කරන්න පුළුවන්. හැබැයි අපි හැම වෙලේම කියන වගේ risk එකක් ගන්න වෙනවා. risk එකක් කරන් තමයි කරන්න වෙන්නේ. ඉතින් මේ option එක දීලා තියෙන එකෙන් හැම වෙලේම eBay එකෙන් එක wisely use කරන්න ඕන. මේක හරියට හිතන්නේ පතන්නේ නැතුව කරනකොට තමයි අපිට මේකෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි වෙන්නේ. ඉතින් අර කියන වගේ high end is the name of the game. මේකේ game එකේ නම තමයි high end items. අර high end item sell කරනවා කියලා ඉතින් ඩොලර් 100ට අරගෙන 125ට විකුණන එක නෙමෙයි high end sell කරනවා කියන්නේ. ගොඩක් කටි හිතන්නේ ඒක කියලානේ. එහෙම නෙමෙයි. ඉතින් ගොඩක් කටි screenshots උදාන්නේ එකයි ඩොලර් 170 වගේ item sell කරලා තියෙනවා 200 500 600. හැබැයි ගොඩක් කට්ටියගේ ඇහුවම profit එක බොහොම low. ඉතින් ඒක හිතන්න හැම වෙලේම market එක secure කරගන්න market එක drop කරන්න යන්න එපා. You should be ready to spend to earn. මෙන්න මේක ඔළුවේ දාගන්න high end items කරනවා කියනවා spend කරන්න කැමති වෙන්න ඕන earn කරන්න කැමති නැහැ. ඔයා spend කරන්න කැමති නැත්නම් earn කරන්න හරි අමාරුයි high end items කරන්න යනකොට. නැත්නම් හැමදාම පොඩි items කර කර තමයි ඉන්න වෙන්නේ. හැබැයි පොඩි items තමයි මේ වගේ තැන් වලට අර පාර කියනවා කියන්නේ. අන්න ඒ වගේ පාර කියන්නේ මෙන්න මේ වගේ කලින් කරනවා වගේ මේ auction playlist එකේ මේ ඇති auctions වලින් හැදෙන traffic තමයි අපිට convert කරගෙන අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. අපි ඉතින් කොච්චර වෙලාවක් කොච්චර කාලයක් මේකට වැය කරලා අපි මේක හරියට high end profit එකකට යනවද කියන එක බලන්න ඕනේ. ඉතින් කරන්න කලින් පොඩ්ඩක් search කරන්න eBay මේ අලි එකේ කොච්චර මේක frequent යනවද මේ යන item එකක්ද.
එතකොට මේකේ ප්‍රයිස් රේන්ජ් එක වැඩි කරයිද අඩු කරයිද අන්න ඒව සෙලත් එකත් කතා කරන්නේ නැත්නම් ඔයා මේක රිසර්ව් ප්‍රයිස් දාගෙන ඔක්කොම කරලා ගන්න ගියාට පස්සේ ප්‍රයිස් එක හයි කරලා තිබ්බොත් තවත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒක නිසා සෙලර්වත් හැම වෙලේම කමියුනිකේෂන් එකේ තියාගන්න high end item කරනකොට මම පොඩි ටිප් එකක් දුන්නේ. නැත්නම් ඔයාට අර මූණ දෙන්න වෙනවා මේ items ටික මේ buy කරන්න යනකොට මේක මේ මෙච්චර ගාණක් වැඩි වෙලා ඔයාට profit එකක් නැති වෙයි රිසර්ව් ප්‍රයිස් එක දැන් මේකෙත් වැඩක් වෙන්නේ නැහැ. මම හිතනවා ඒක ඔලුවට දාගන්න නැති කියලා. Reserve price will be your savior. Reserve price එක තමයි ඔය ගැලුම් කාර්ය හැම වෙලේම. ඉතින් ඒක wisely use කරන්න තියෙන එක තමයි wisely use කරන එක ගැන තමයි මම කියලා දුන්නේ. ඒක ගොඩක්ම effective වෙන්නේ high end items වලට low end items වලට නෙමෙයි. ඉතින් සාමාන්‍යයෙන් උඩ 50-60 items වල ප්‍රශ්න නැහැ. ඉතින් මම ටාගට් කරන්න කියන හැම වෙලේම මේක establish වුණාට පස්සේ ලොකු sales වලට යන්න ලොකු ටාගට් වලට යන්න. එතකොට තමයි මේකේ මේ drop shipping eBay selling අර තමන් කරන දේ ගැන පොඩ්ඩක් අර තමන්ට confidence එකක් ලැබෙන්නේ ලොකු ගානකට යනකොට. නැත්තම් හැමදාම පොඩි ගණන්නේ ඉන්නේ. එහෙම නෙමෙයි ටිකක් එකකින් සාමාන්‍යයෙන් ඩොලර් අපි හිතමු 150ක් 200ක් හොයන්න පුළුවන් නම් අන්න ලොකු මේ confidence එකක් එනවා right මේකෙන් ලොකු දෙයක් කරන්න පුළුවන් කියලා. හැබැයි අපි හැමදාම ඩොලර් 1 2 හොයෝ ඉන්න ගියොත් අපිටම එපා වෙනවා මේක කරන්න. ඉතින් channel එකේ high end items වලයි options වලයි කියන්නේ ඒකයි හැම වෙලේම ඔයා establish වුණාට පස්සේ next level එකට යන්න ඕන. එක level එකකින් එන්න එපා. ඉතින් channel එකේ තව වීඩියෝ එකක් තියෙනවා selling path level 2 කියලා. අන්න ඒ වීඩියෝ එකත් බලන්න. එතකොට දැන් begin කරන කෙනෙක් යම් මට්ටමකට ඇවිල්ලා ඉන්න කෙනෙක් නම් එයාට පුළුවන් මේ වීඩියෝ එක බලලා තව ටිකක් එයාගේ sales ඊළඟ step එකට ගෙනියන්නේ කොහොමද කියලා හිතන්න. නැත්තම් අර එකම තැන stuck වෙලා ඉඳී එතන එහාට යන්නේ එතන එහාට ගියාට පස්සේ ගොඩක් දේවල් තියෙනවා අපිට eBay selling ඇතුලේ කරන්න. eBay selling එක ඇතුලේ කරන්න. ඒක direct shipping හෝ වේවා drop shipping හෝ වේවා මොන දේ කරත් ඔයාට මේ step ටික follow කරගත්තා නම් ගොඩක් දෙයක් කරන්න පුළුවන්. ඉතින් මම මතක් කරන නිසා ඒක කිව්වේ selling path level 2 කියන එක බලන්න. ඒකෙන් ඔයාට මේ ඇත්තටම ගන්න පුළුවන් කරගෙන යන කෙනෙක්ට උනත් මිස් වුණා නම් ඒක බලන්න පුළුවන්. ඉතින් කිව්වා වගේ reserve price will be your savior. මම අර කලින් ටික පොඩ්ඩක් එහාට ගිහිල්ලා කිව්වේ මතක් වුණ නිසා price එක reserve කරන්න මතක තියාගන්න හැම වෙලේම මේ කියන එකත් you should be ready to spend to earn. අපි spend කරන්න last වෙලා ඉන්න ඕන අපිට earn කරන්න අවශ්‍ය නැත්නම් අපිට earn කරන්න හැකියාව ගොඩාක් අඩු වෙනවා. එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ තියෙන email hub එක subscribe කරන්න. ශක්ෂිකයා channel එකේ තියෙන අක්ෂය group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරගෙන ඉදිරියටම යන්න ඔයාලට පුළුවන් වෙයි ලොකු දෙයක් කරගන්න මේ channel එක ඇතුළේනුයි. මගේ channel එක විතරක් නෙවෙයි තව channel තියෙනවා. තව post තියෙනවා, playlist තියෙනවා, groups තියෙනවා. මේ හැම එකකින්ම දැනුම එකතු කරගන්න. ඒක මේකෙම විතරක් නෙමෙයි එකතු කරගෙන ඔයා බලන්න කොහොමද ඔයාලට තනියෙන් grow වෙන්න පුළුවන් කියලා. අන්න ඒක තමයි අනිවාර්යයෙන්ම වැදගත් වෙන්නේ. Right එහෙනම් බොහොම ස්තුතියි all the very best. Bring model Sri Lanka. Happy selling.